ඉතින් සුබ උදෑසනක් හැමෝටම. ඉතින් ඔලික් බපල් එකක් තියෙනවා. මේ බපල් එකේ බ්ලූටූත් නැහැ. අපි බ්ලූටූත් කිට් එකක් හදන විදිය කියලා දෙන්න තමයි මේ වීඩියෝ එකෙන් කරන්නේ. ඉතින් මේකට ඔරිජිනල් බ්ලූටූත් ඇවිල්ලා නැති නිසා මම හිතුවා මේකට බ්ලූටූත් කාඩ් එකක් ගහන හැටි ඔයගොල්ලන්ට කියලා දෙන්න. FMI AUX line විතරයි තියෙන්නේ. මේ බපල් එක කිසිම අවුලක් නැහැ, වැඩ කරනවා. අපි එන යම් වීඩියෝ එකට මේක හයි කරන්නේ කොහොමද කියලා බලන්න. මේක තමයි සර්කිට් බෝඩ් එක, මේකේ ප්‍රී ඇම්ප් ලයින් එක. ඊට පස්සේ AUX වයර් එක තමයි මේක. අපි මෙතනට රත් වෙන පොඩි සද්දක් එන ඇති ඔයගොල්ලන්ට. මේ හරියට තමයි USB කාඩ් එකේ අවුට් එක දෙන්නේ. ඉතින් අපි හයි කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ USB කාඩ් එක. ඊට පස්සේ මේකේ තියෙනවා ඊට අවශ්‍ය දේවල් ටික දීලා වයර් කෝඩ් දෙකයි රිමෝට් එකයි අපි ඉස්සලා මේක පිටින් මේකට හයි කරගෙන බලමු මේකට ගැලපෙනවද කියලා. ගැලපෙනවා වුණොත් විතරයි මේක සාමාන්‍යයෙන් හයි කරලා දාලා යවන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මේ වැඩේට ඕන වයර් පාට දෙකකින් වෙන යම් වීඩියෝ එකට ඉස්සලම ඉක්මනටම පිට මේ වයර් එක ගලවන් ඉන්න වෙනවා. මොකද USB කාඩ් එකේ ඉන්න එක මෙතනට දෙන නිසා. මෙන්න මේ ගැලෙව්වා. මෙතන මැද වයර් එක තමයි ග්‍රවුන්ඩ් එකට සෙට් වෙන්නේ. ඊට පස්සේ දෙපැත්තේ දෙක තමයි LR ලයින් දෙක. USB kit එකේ සිග්නල් අවුට් එක මේක මේ විදිහට පාස් කරනවා.
తాවකාලිකව. ඉතින් මේ විදිහට අපි වයර් එක මෙතනට පාස් ගත්තා. ඊට පස්සේ අපි මේ USB කාඩ් එකට කරන්ට් එකක් දෙන්න ඕන. බලමු අපි කරන්ට් එක දීලා වෝල්ට් 5ක් තමයි දෙන්න ඕන. මේ වෝල්ට් 5 දෙන්න අපිට බලමු මේ USB කාඩ් එකට ආපු ලයින් එකෙන්ම වෝල්ට් 5ක් දෙන්න පුළුවන් වෙයිද කියලා. සමහරක් USB කාඩ් තියෙන වෝල්ට් 5ට ඔන් වෙන්නේ නැහැ. මොකද මෙතන 70.5 IC එකක් තියෙන නිසා සමහරක් ඒවා තියෙන ඔන් වෙනවා. අපිට පාස්සලම තමයි බලන්න වෙන්නේ වෝල්ටේජ් එකට වැඩ කරයිද 5 වෝල්ට් වලට වැඩ කරයිද කියලා. මේක මෙතනට තමයි 5 වෝල්ට් ඇවිල්ලා තියෙන්නේ. රතු එක දෙන්න ඕන. මෙතන රතු පාට වයර් එක ධන එකට, අනිත් එක ඍණ එකට. පිට දැන් ගහගෙන බලන්න පුළුවන් මේක වැඩ කරනවද නැද්ද කියලා පොඩ්ඩක්. ඒ ගහන්න කලින් තව සැරයක් බලන්න හරියට අපි ධනට ධන ඍණට ඍණ පාස්සලා තියෙන කියලා. නැත්නම් මේ කාඩ් එක පිච්චෙන්න පුළුවන්. එහෙනම් ඇම්ප් එක බබල් එක වයර් එක ගහලා බලමු. කරන්ට් එක නම් ආවා. ඒත් කාඩ් එකට කරන්ට් එක එන්නේ නැහැ. ඒ කියන්නේ මේකට එන වෝල්ටේජ් එක මදි. මේ IC එකෙන් පාස් වෙන්නේ නැහැ. ඒකට කරන්න තියෙන එකම විසඳුම තමයි මේ IC එක ගලවලා අයින් කරලා ඩිරෙක්ට් වෝල්ට් 5ක් විතරක් මේකට දෙන එක. ඒ දෙන්න කලින් අපි බලන්න ඕන වෝල්ට් 5කට වැඩියෙන් එනවද? හරියටම වෝල්ට් 5ක් දෙන්නේ කියලා බලන්න. බලලා ඉවරලා තමයි දෙන්න වෙන්නේ. ඒක නිසා බලමු වෝල්ට් 5ට වැඩිය එනවද 5ක්ම එනවද හරියට කියලා. හරියටම වෝල්ට් 5ක් එනවා. කියන්නේ අවුලක් නැති වෙයි. ඊට පස්සේ මේ IC එකේ USB කාඩ් එකේ මේ රෙගුලේටර් IC එක අපි ගලවන්න වෙනවා. මේ ගලවලා අයින් කරන්න වෙනවා. මොකද වැඩ කරන්නේ නැති නිසා. IC එක ගලවලා අයින් කරලා බලමු අපි පාස්සලා. ඉතින් ওই විදිහට තමයි මම ගලව ගත්තේ. පේනවා ඉතින්. මේකට ඊට පස්සේ මේ වගේ පොඩි කම්බියක් පාස්ස ගන්න ඕන. මේ පැත්තේ ඉඳලා මේ පැත්තට කරන්ට් එක පාස් වෙන්න. ඉතින් මේ විදිහට තමයි මේක පාස්ස ගන්න ඕන.
මේ පැත්තෙන් ඉඳලා මේ පැත්තට මේකට එම් පාස් කරන්න මොකක්ද ෂෝට් එක මේ දන ලයින් එක තමයි යන්නේ. ඉතින් දැන් බලමු වැඩ කරයිද කියලා. මත් වැඩ කරන්නේ නැති වුණොත් වෙන ලයින් එකෙන් දෙන්න වෙනවා කොහෙන් හරි හදලා. කොලන්ට පේනවා දැන් USB කාඩ් එක වැඩ කරනවා. සෝරි. කැමරාව තාම අතන්ට හරවලා තියෙන්නේ. ගොල්ලන්ට පේනවා දැන් USB කාඩ් එක වැඩ කරනවා. IC එක පන්නලා තියෙන්නේ. එහෙම තමයි දෙන්න වෙන්නේ. ඉතින් අපි සිග්නල් එකකුත් දීලා බලමු. සිග්නල් වයර් එකත් ගහගෙන පෙන් එකකුත් ගහගෙන බලමු. මේ වැඩේ සාර්ථකයිද කියලා. ෂෝට් එකකින් අනේක් දාගමු නැත්නම් අතන මෙතන ගෑවිලා ෂෝට් වුණොත් ඊට පස්සේ එතන හදන්න වෙනවා ආයි අමුතුවෙන්. දැන් ගහගෙන බලමු අපි මේක. Bluetooth mode. ඉතින් මේකෙන් පොඩි සද්දක් එනවා මේ කාඩ් එකෙන්. ඒකත් අපි නැති කරගන්න මොකක් හරි උපක්‍රමයක් යොදමු. ඊට කලින් Bluetooth කනෙක්ට් කරලා බලමු. මේකට Bluetooth කනෙක්ට් වෙනවද කියලා. Connected. හරියන අපි කාඩ් එක හයි කරා. දැන් අපිට මේකේ තියෙන්නේ සද්දේ නැති කරගන්න මේ Bluetooth කාඩ් එකෙන් එන පොඩි හම් එක වගේ එක. මේක අපි නැති කරන්න try එකක් දෙමු. අපි බලමු මේ USB කාඩ් එකේ හම් එක නැති කරගන්න විදිහක්. ඊට පස්සේ අපි ආයි මේක ගලවා ගන්නවා. මේක එතනට වයර් දෙකක් ටිකක් මහත වයර් දෙකක් පාස්සා ගන්න ඕන. ඒක නිසා
ඊට පස්සේ ධන ලයින් එකට මේ වයර් එක පාස් කරන්න මෙතන ටිකක් මහතට. මොකද වයර් පොඩි වුණාම සද්ද එන ප්‍රවණතාවය වැඩි. ධන ලයින් එකට මේ විදිහට වයර් එකක් පාස් කරද්දී ටිකක් මහත එකක්. ඊට පස්සේ අපිට පොඩි පොඩි කෑලි තියෙනවා එකට එකතු කරලා පොඩි සර්කිට් එකක් හදාගන්න තියෙනවා රෙක්ටිෆයර් සර්කිට් එකක්. IN 4007 ඩයෝඩ් 4ක් මේ තියෙන්නේ. මේ කාඩ් එකෙන් හම් එක එන්නේ මේ කාඩ් වල තියෙන දෝෂයක්. ඉස්සර කාඩ් වල මේම හම් ආවේ නැහැ. දැන් තියෙන වගේ තමයි මේ හම් එන්නේ. මේකට දාන කැපැසිටර් එකක් ඇවිල්ලා 10 වෝල්ට් 50. මේ හදද්දි හරියට හදන්න ධන ඍණ මාරු කරගන්න එපා. මේ සුදු පාට පැත්ත එකම පැත්තකට යන්න ඕන. කළු පාට පැත්ත එකම පැත්තකට, සුදු පාට වලල්ලා තියෙන පැත්ත එකම පැත්තකට. ඊට පස්සේ මේ පැත්තට තමයි ධන මේක සෙට් වෙන්නේ මෙන්න මේ විදිහට. මේ විදිහට තමයි මේක සෙට් වෙන්නේ. අපි පාස් කරමු මේක. හරි ඊට පස්සේ USB කාඩ් එකේ ඍණ ලයින් එකට මේකේ ඍණ පාස් කරනවා මෙන්න මේ විදිහට. අපි බලමු මෙහෙම කළත් මේක හරියයිද කියලා. ඊට පස්සේ ධන අර USB කාඩ් එකෙන් ආපු ධන වයර් එක මේක එක පැත්තකට අමුණනවා ඩයෝඩ් වල. ඊට පස්සේ මේකට තව වයර් එකක් ඕනි ග්‍රවුන්ඩ් කරන්න. ග්‍රවුන්ඩ් එක තියෙනවා මෙන්න මේ හරියේ. ඔයගොල්ලෝ ග්‍රවුන්ඩ් එක හොයාගන්න පුළුවන්. ඔයගොල්ලෝ හදන එකේ සාමාන්‍යයෙන් සර්කිට් බෝඩ් එකේ වැඩි හරියක්ම පාත් එක දුවලා තියෙන ග්‍රවුන්ඩ් එක. ඊට පස්සේ මේක ග්‍රවුන්ඩ් එකේ ඉඳලා ග්‍රවුන්ඩ් එක පාස් කරනවා මෙතනට. ඔයාලන්ට පේනවා ඇති. ඊට පස්සේ තව වයර්
කෑල්ලක් අරගෙන මේකට අපි ධන සප්ලයි එක දෙන්න ඕන. ධන සප්ලයි එක දෙන්න මෙන්න මේ විදිහට. ධන සප්ලයි මෙතනට දෙන්නත් පුළුවන්, මේ හරියට දෙන්නත් පුළුවන්. මම මෙතනට දෙන්නම්. ධන සප්ලයි එක හරි. ඊට පස්සේ තව දෙයක් තියෙනවා. මේ බෝඩ් එකේ ඉඳලා එන ග්‍රවුන්ඩ් එක අපි මෙතනට තියලා පාස් කරගන්නවා නැවතත්. මේක රින වයර් එක පාස් කරන්න කියන මෙතන රින වයර් එක. ඒක මේ හරියෙන් ග්‍රවුන්ඩ් එක එන නිසා අපි දැන් දාලා බලමු මේක වැඩේ සාර්ථකයිද මොකද්ද වෙන්නේ කියලා. බලන්න. චූටි සද්දයක් එනවා කලින්ට වැඩිය ගොඩක් අඩුයි. ඒක එච්චර ඇහෙන්නේ නැහැ සින්දුවක් ඇහෙද්දී. එහෙනම් වැඩේ සාර්ථකයි. අපි මේක ඊට පස්සේ උඩට හයි කරගෙන බලමු. කම්ප්ලීට් කරලා ඔක්කොම කරලා ඉතින් මේක මේ විදිහට කපා ගන්න ඕනේ. මෙතන තමයි USB කාඩ් එක හයි වෙන්නේ. මෙන්න මේ විදිහට මේක කලව ගන්න ඕන. ගලවලා දාලා පෙන්නන්න ඕගොල්ලන්ට. මම මේ කලින් කපලා තියාගත්තා මොකද මේකටත් වෙලාවක් යන නිසා. ඊට පස්සේ මේක දාලා මේ විදිහට ඇන දෙක හයි කරගන්නවා. වැඩි තද කරගන්නත් ඒවා සාමාන්‍යයෙන් මේක හෙල්ලෙන්නේ නැති ගානට තද කරගත්තා නම් හොඳටම ඇති. ඊට පස්සේ පුළුවන් අපිට ආයි මේක පාස් කරගන්න මෙතනට. ඊට කලින් මේකේ වයරින් එක ගහන් ඉඳිමු. සිග්නල් වයර් එක ටිකක් දිගට දාගන්න ඕන මොකද මේ හරියට මේක සෙට් වෙන හින්දා මේ කවුලට මේ විදිහට සිග්නල් වයර් දෙක ගත්තා මේකට සෙට් කරගන්න.
හිට්ස් ලිවින් එකට දාලා තමයි මේ වැඩේ කරන්න ඕන මේ විදිහට මැද එක කළු පාට ග්‍රවුන්ඩ් එක නිසා මේ විදිහට මෙතනට පාස් ගන්නවා ඒකල්ලා ඊට පස්සේ අනිත් වයර් එක මේකත් අර විදිහට පාස් ගන්න ඕන ඉතින් හිට්ස් ලිවින් එක දාගත්තේ නෑ කවන්න අනිත් පැත්ත තියෙන දේ පැත්තෙන් දාමු ඊට පස්සෙත් අනිත් වයර් එක මේ විදිහට තමයි මේක කරගන්න ඕන ලස්සනට දැන් අපි මේක සිදුරින් දාගන්නවා මෙන්න මේ විදිහට අපි ගන්න ඕන මෙතනින් මේ විදිහට මෙතන තමයි USB කාඩ් එක සෙට් වෙන්නේ ඒ නිසා මේක තියාගමු මෙතනින් මේ හරියෙන් ඇවිල්ලා මෙතන කවුලක් තියෙනවා කවුලට තමයි සෙට් වෙන්නේ මෙන්න ඊට පස්සේ කලින් තිබ්බ විදිහට දෙපැත්තට LR පාස් කරනවා ඊට පස්සේ මැද එක ග්‍රවුන්ඩ් එක මෙන්න මේ විදිහට
මේක ෂෝට් කරගන්න එපා. ඒකට ෂෝට් වුණොත් සද්ද එන්නේ නැති වෙනවා. සමහරක් වෙලාවට USB කාඩ් එක ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේ ගැජට් එකේ වයර් දෙකත් අපිට ඇතුලෙන් දාලා ගන්න වෙනවා උඩට. රෙක්ටිෆයර් සර්කිට් එකේ. ඒකත් අපි මේ විදිහට කරමු. ඔයගොල්ලෝ කරද්දි මේක වයර් මාරු කරගන්න එපා. ඊට කලින් අපි මේකට හයි කරගමු. එතකොට වැඩේ ලේසි පිරිසුදුයි. ඊට පස්සේ ඉස්සෙල්ලාම අපි ධන වයර් එක දාගමු. නැත්තම් දෙකම එකපාරට ඉන්න මාරු වෙනවා. මේක පාස්ස ගන්නවා අපි මෙතනට. ඊට පස්සේ රින වයර් එක මේ දෙකම එකම පාටින් දැන් මේ මංගා මේ වෙලාවේ වයර් නැති නිසා ඊට පස්සේ අපිට පුළුවන් කාඩ් එකට සෙට් කරගන්න මේක. ඉතින් යාළුවනේ මේක මේ හැරියට පාස්ස ගන්නවා. ඉතින් මේක මේ හරියට හයි කරන්න හේතුව තමයි මේක කොහෙවත් වදින්නෙත් නැහැ බබල් එකකට. බබල් එකේ ලී පෙට්ටියට හානියක් වෙන්නෙත් නැති වෙන්න තමයි මේ විදිහට මෙතන හයි කරගත්තේ.
පස්සේ අපේ වැඩසටහන ඉවරයි. මේම තමයි එන්නේ. පොඩ්ඩක් වරදුනා කාඩ් එක ගලලා අනිත් පැත්ත හයි කරගන්න වෙනවා. මෙහෙම තිබ්බත් අවුලක් නැහැ හැබැයි. කමන්න කාඩ් එක ගලලා අනිත් පැත්ත හයි කරමු. දැන් හරි. ඊට පස්සේ ධන වෛරය පාස ගන්නවා ආයි සැරයක්. දැන් නම් වැඩේ හරියටම හරි. අපි දාලා බලමු මේ වැඩේ සාර්ථකයිද කියලා. වැඩේ සාර්ථකයි. මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. හැමෝටම සුබ දවසක්.